සුබ දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා මද ස්වීට් හෝම් අපේ YouTube channel එකට. ඉතින් ඔන්න මම ඔයාලට අද කියලා දෙන්නේ අවුරුද්දක් විතර කල් තියාගන්න පුළුවන් රසමස අඹ චට්නි එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් හොඳට පහන අඹ පිටි තියෙනවා නේද? ඔයාලට පුළුවන් මේ වගේ රසමස අඹ චට්නියක් හදලා අවුරුද්දක් තියාගන්න. ඉතින් අපරම මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පල්ලෙහාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඒ වගේම මේක share කරන්න. ඉතින් මම අද අරගෙන තියෙනවා මේ විදිහට කපාගත්ත පැහුණු අඹ ග්‍රෑම් 500ක්. ඉතින් මේ අඹ වල බර ඔයාලා පොත් ඇරලා අයින් කරලා මේ විදිහට කපාගත්තට පස්සේ බර ටික කිරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති ප්‍රමාණයකට මේක කපා ගන්න. මොකද ඔයාලා දැකලා ඇති කඩේ තියෙන අඹ චට්නි වල අඹ කැලි ටිකක් ලොකුයි. ඉතින් ඒක නිසා ඔයාලා කැමති විදිහට කපා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඒ ප්‍රමාණයට හරියන විදිහට මම අරගෙන තියෙනවා මෙතන සීනි ග්‍රෑම් 300ක්. සීනි ග්‍රෑම් 300යි. විනාගිරි මිලිලීටර් 200යි. මිරිස් කුඩු මේස හැඳි 2යි. ඒ වගේම මෙතන තියෙනවා එනසල් කරාම්ලෙන් සහ පොඩි කුරුඳු පොතු කෑල්ලක් දාලා. ඉතින් මම මේකෙන් අරන් තියනවා තේ හැඳි භාගයක්, ලුණු තේ හැඳි භාගයයි, ඉඟුරු සුදු ලුණු ඒ දෙකම එකතු කරලා හොඳට කොටාගෙන තියෙනවා. ඒකෙන් මම අරන් තියනවා මේස හැඳි එකමාරක්. ඉතින් මම මේ විදිහට මැටි භාජනයක් ලිපේ තියාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් non stick භාජනයක වුණා මේක හදන්න. ඉතින් මම දැන් ඉස්සෙල්ලාම කරන්නේ අපේ විනාගිරි ටික මේ විදිහට දාගෙන රත් කරගන්නවා. ඉතින් අපේ විනාගිරි ටික මේ විදිහට රත් වෙනකොට මම ඒකට එකතු කරගන්නවා අපේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එකයි, මිරිස් කුඩු, ලුණු, වගේම අපේ සුවඳ කුඩු ටික මේ ටික දාලා මේ විදිහට ටිකක් මම කවලම් කරගන්නවා. ඉතින් මේ විදිහට අපේ විනාගිරි ටික උතුරන වෙලාවේ මම දැන් මේකට අපේ සීනි ටික ඔක්කොම එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ අඹ ටික ඇඹුල් වැඩි නම් සීනි වලින් ග්‍රෑම් 50ක් විතර දාලා මුලින් ඒ කියන්නේ ග්‍රෑම් 50ක් 100ක් වගේ මේ අතර ටිකක් දාලා ඔයාලා අඹ ටික වෙනම වහලා තියන්න පැය 2-3ක් යනකම්. ඊට පස්සේ ඉතුරු සීනි ටික මේ විදිහට උණු කරගන්න පුළුවන්. දැන් අපි සීනි ටික හොඳට උතුරනකම් මේක ලිපේ තියාගන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් අපේ මේ විනාගිරි මිශ්‍රණය මේ විදිහට හොඳට උතුරනවා. දැන් අපේ සීනි ටික ඔක්කොම දී වෙලා තියෙන ඒ වගේම. ඉතින් මම දැන් මේ වෙලාවේදී මේකට අපේ අඹ කෑලි ටික එකතු කරගන්නවා. දැන් අපි අපේ අඹ ටික හොඳින් තැන් වෙනකම් මේක මේ විදිහට වියා ගන්න ඕන. එහෙම නැත්නම් තඹ ගන්න ඕන. ඒ වගේම ඔයාලා තව ටිකක් පැන්ලස්ට මේක කන්න කැමති නම් ඔයාලට පුළුවන් මේකට තව ටිකක් සීනි ග්‍රෑම් 50ක් විතර වැඩි කරගන්න. ඒ වගේම මිරිස් කියන්නේ සැරට ටිකක් කන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේක තව ටිකක් මිරිස් වැඩි කරගන්න. මම මේ හැදුවේ ඒ කියන්නේ සාමාන්‍ය අපි හදන ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. මොකද සමහර කට්ටිය කැමති ටිකක් පැන්ලස්ට කන්න, සමහර කට්ටිය කැමති වගේම සැරට කන්න. ඒ කට්ටියට තමයි මම කිව්වේ සීනි වලට වැඩිපුර කැමති නම් සීනි ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. ඒ වගේම සැරට කැමති නම් මිරිස් ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන් කියලා. අන්න ඉතින් දැන් අපේ චට්නි එක හරි. මොකද ඔයාලට පේනවා ඇති මේක දැන් හොඳට උකු වෙලා තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවේදී මේක බා ගන්නවා.
ඉතින් ඒ වගේම ඔයාලා මේක හදනකොට මම කලින් කිව්වා අපිට මේක මැටි වළඳක හදන්න පුළුවන්. ඒ වගේම නන්ස්ටික් වාජනයක හදන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි හැන්ද. ඉතින් මම මේ අරගෙන තියෙන්නේ ස්ටේන්ලස් ස්ටීල් හැන්දක්. මේක යකඩ හැන්දක් නෙමෙයි. මේක ස්ටේන්ලස් ස්ටීල් හැන්දක්. ඉතින් ඔයාලට පුළුවන් ස්ටේන්ලස් ස්ටීල් හැන්දක් හරි නැත්නම් හොඳ පොල් කටු හැන්දක් ඒ වගේම ලී පත්තක් ගන්නත් පුළුවන් මේක හදන්න. ඉතින් ඔයාලා පොල් කටු හැඳි ගන්නකොට පොඩ්ඩක් බලලා ගන්න. මොකද දැන් තියෙන ලී ඒ කියන්නේ පොල් කටු හැඳිවල ඒකේ ලී මිට හයි කරලා තියෙන්නේ ඇලුමිනියම් ඩොට් දෙකක් තියලා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් පරිස්සම් වෙලා ගන්න. ඔක්කොට වඩා හොඳයි ලී පත්තකින් හරි මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් හැන්දක් පාවිච්චි කරලා මේක හදනවා නම්. ඉතින් අපි දැන් මේක බාගත්තා. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස අඹ චට්නි. ඉතින් ඔයාලට පුළුවන් මම කිව්ව විදිහටම හදලා මේ විදිහට රසම රස අඹ චට්නි එකක් හදාගන්න. ඉතින් ඇත්තටම මේක අවුරුද්දක කාලයක් අපිට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක හොඳින් ජීවාණුහරණය කරපු බෝතලයකට දාගන්න. ඉතින් එතකොට මේක අවුරුද්දක් තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලා මේ අඹ චට්නි එක ගද්දි පාවිච්චි කරගද්දි මේකට තෙත ගාවන්න දෙන්න එපා. ඒ කියන්නේ තෙත හැඳි දාන්න එපා. ඒ වගේම යකඩ හැඳි පාවිච්චි කරන්න එපා. පුළුවන් තරම් ලී හැඳි, එතකොට පොල් කටු හැඳි, ස්ටේන්ලස් ස්ටීල් හැඳි මේවා පාවිච්චි කරන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අපේ channel එක තාම subscribe කරපු නැති කෙනෙක් නම් දැන් පල්ලෙහාට තියෙන subscribe button එක click කරලා එකතු වෙන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු. ආයෙත් සුබ දවසක්.